තමන්ට වගේම අන් අයටත් යහපතක් වෙනවා දැකීම තමයි අපේ ජීවිතයේ තියෙන ලොකුම බලාපොරොත්තුව. අනුන් වෙනුවෙන් යහපතම ප්‍රාර්ථනා කිරීම උසස් මනුෂ්‍ය ගුණාංගයක්. ජාති ආගම් භේදයකින් තොරව හඳුන් කූරක් දල්වා යහපතක්ම වෙන්නට බැති සිතින් කරන ඒ ප්‍රාර්ථනාවේ සුගන්ධය දසත පැතිරේවා යන පහන් හැඟීම අපට පරම්පරාවෙන් උරුම වුණ යහපත් සිතුවිල්ලක්. උතුම් ප්‍රාර්ථනාවකට හොඳම දේ තමයි අපි දිය යුත්තේ. ඒ දීප්තිමත් ප්‍රාර්ථනාවේ සුගන්ධය මතු පරම්පරාවටත් විහිදේවා. මිනිස් හදවත් සුගන්ධවත් වේවා. පරම්පරා හඳුන් කූරු සෞභාග්‍යය කැන්දෙන සොබා ගුණ සුවඳ.